ගන් එකක් ගමු දැන් ඉතින්. බලමු මට හරියන ගන් තියෙයිද කියලා. හරි අවුලක් නෑ, මේ ගන් පොඩ්ඩක් හොඳයි, අවුලක් නෑ. බලමු. මේකේ මං දන්න තරමින් නම් උඩ පැනලා මේ ගහන්න තියෙන්නේ. දන්න කෙනෙක් ඉන්නවා නම් පල්ලෙහාන්. දැන් තාම මේ වීඩියෝ ලයික් එකක් දාන්න. මොකද්ද බං ඉතින් ඔය නිකන් තියෙන ලයික් බටන් හැමදේම කියනවා. නිකන් තියෙන ගොබල දාපන්. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක එක ක්ලික් කරන්න. නිකන් තියෙන එකනේ බං. තියපන් තියපන්. අඩෝ. තියපන්. අඩෝ මේ කවුද? තියපන්. කවුද මේ යන්නේ? දුවන්නේ මොකද? ඔහොම ඉන්න. තියපන්. හරි ඉවරයි. No ammo now. Look for more. කොහේ? කවුද? බෝල් එකක් ගහන දුවන මෙඩිය. හරි දැන් දෙමු වැඩේ. තව එකක් ගහමු. තව එකක් නැත්තම් හරියන්නේ නෑ. දැන් දෙන්නම් ඔයාට. ආ තව. දීපන් ආයේ දෙන ඔයාට ඉන්න. ඒකත් හෙඩ් මචං. බලමු කවුරුත් ඉන්නවද? ආ ඉන්න. හෝ හෝ අයියෝ බෝල් එක බෝල් එක බෝල් එක ඕන බෝල් ඕන. බෝල් ඕන. බෝල් ඕන. ඔහොම ඉන්න. බෝල් එකක් ගහපන්. බෝල් එකක් ගහපන් බෝල් එකක් ගහපන්. ඉක්මනට ගිහින් බෝල් නෙමෙයි මැඩි මචං. අදටත් කියන වැරදි නේ ඉතින් හිතන්න එපා. බෝල් එක කඩාගන්න නැත්තම් එයාක බෝම්බයක් දැම්මොත් ඉවරයි මචං. දැන් කැපේ. කවුද මට තිබ්බේ එක්කෙනා? දෙන්නම් ඔයාට. බලමු දෙන්න පුළුවන්ද කියලා. පොරක්ද බලමු. අර ඉන්න එක්කෙනා. තියපන් තියපන්. තියපන් තියපන්. බය දුවනවා බං හැමෝම ඕකට බෑ. තියපන් තියපන්. ගියානේ බං. අනේ ස්පීඩ් බං මේ හැම එකම. දුකයි බං. පස්සෙන් ගිහලා ඕකට දෙන්න ඕන බං. මගේ හෙල්ත් එක මචං මොනවා වුණත් හොඳටම අඩු කරානේ යාළුවා. ඒ වුණාට වැඩේ දෙන්න ඕන එකාට. අර ඉන්නේ ඩයල්. කවුද මට පැත්තෙන් තියෙන එක්කෙනා? මේ ඉන්නේ ඩයල්. මට අයිත් තියෙනවනේ මං. තියපන්. තියපන්. බෝල් එක ගැහුවා. අයිත් මෙඩියක් ගහනවා. ළඟ ළඟම එනවා. කවුද? හෙලෝ. අනේ බැරි. වටෙන් එනවනේ. මෙඩියක් ගහගෙන ඉන්න අයිත්. ඉක්මනට ගහපන් ඉක්මනට ඉක්මනට. කවුද? ආ මමනේ. කොහොමද තියපන්. ඔව් බෝල් එක ගහපන්. බෝල් එක ගහපන් යකෝ. මෙඩියක් ගහපන් දැන්. තව මෙඩියක් ගහපන්. අයිත් මෙඩියක් ගහගන්න. ගහපන්. තියපන් තියපන් තියපන්. යන්න මල්ලි ගෙදර ඔයා. යන්න පුළුවන් නම් මාත් එක්ක හැපෙන්න. කවුද ඒ? හෙලෝ කවුද ඒ? පැත්තෙන් තියෙන එක්කෙනා මට. පිටිපස්සේ ඉන්න ආ අර ඉන්නේ ඩයල්. මං හිතන්නේ මේ තියෙන්න ඕන. අ නංගි දුවන්න තිබ්බනේ ඔයාට මොනවා වුණත්. මං කියන්නේ. බඩ ගාන යන්නේ උරගයෙක් වගේ. තියපන්. මෙඩි ගහගෙන යන්න යද්දි පීක් කියන්න මචං ලේසි නෑ. ආසාවට බැස්ස නැත්තම් ඉතින් එනිමියෙක් හොයාගන්න පට්ට කට්ටක් කන්න. පලයන්. කොහොම හරි බූයා ගන්න try එකක් දෙන්න. තව 37 දෙනෙක් ඉන්නවා මේ මැප් එකේ. මේකේ දූපතේ මචං. බලමු තව ඉන්නවද? මෙඩි ගහගෙන යන්න ඕන බං. පොඩ්ඩ ඩැමේජ් එක. මේ මොකද්ද මේ හත්තක් නේ? කමුකෝ බලන්න. මොකක්ද දන්නේ නෑ නේ. කෑ බලමු ඔය සද්දේ. යම් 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 ගියා. අලි වැඩේ. පට්ට. කවුරුත් ඉන්නවද? කවුරුත් නෑ වගේ. කවුරුත් නෑ වගේ. මේ පෑන් එකෙන් උණ්ඩ නවත්තන්න පුළුවන් නේ. දන්නේ එක්කෙනෙක් ඉන්න කමෙන්ට් එක දාන්න. මං දන්න තරමින් නම් එහෙම තමයි. මොකද මේ ත්‍රී වීල් එක ත්‍රී වීල් එක ගමු මචං. Crouch to hide your location from the enemy. එකට නැග කැපෙන් සෝන් එකේ එනවද දන්නේ නෑ. අර පැත්තෙන් නම් දිලිසි දිලිසි එනවා. මේක දාමු හයි ස්පීඩ් එක. පලයන්. මොකද්ද යකෝ ඒ වුනේ? නැවතුණානේ. ආ අර ඉන්නේ ඩයල් එක. ඩැමේජ් කරමු දෙයාට. අන්න බලු වැඩ කරන්න එපා මචං. ඔයා මට එහෙමද කරන්නේ? මං හිතන්නේ පල්ලෙහා ඉඳලා සෙට් එක එනවද දන්නේ නෑ. අර පැත්තේ ඉන්නවද? නෑනේ. බලමු කවුරුත් ඉන්නවද කියලා. පේන්න නම් නෑ. හෙලෝ කවුරුත් නැද්ද? උඩට කැපෙමුද? තව ඉන්නවා මචං 24 දෙනෙක්. මං කිල් කරලා තියෙනවා 6 දෙනෙක්ව. කොහොම හරි කමක් නෑ. ත්‍රී වීල් එකේම යමන්ද? නැත්තම් බෑ. නැත්තම් එකෙක් හොයාගන්න එන වෙලාව යනවා. 26 දෙනෙක් හිටියනම් මචං ඔහොම තමයි වෙන්නේ. ඒ දැන් යමන් උඩට. You'll find all types of vehicles on the map. Hop in to move faster යමන්. or even knock away your enemies. මේ මොකද මේ සෝන් එක පැත්තට යන්නේ නෑ දැන් යමන්. සෝන් එක ළඟ ළඟම එනවා. 24 දෙනෙක් දැන් ඉන්නේ. මට මතක මචං ඉස්සෙල්ලා 30 ගානක. 30 ගානක මොකද ඉක්මනට 24ක් වෙන්නේ. ගාලි වැඩක් නේ ඒක වෙන්න බැරි දෙයක්. හරි හරි බං වෙන්න බැරි දෙයක් කියලා නෑනේ. වෙන්න බැරි දේවල් වෙන්න පුළුවන් දේවල් කොච්චර තියෙනවද? Rampage. එයා ඉවරයි. දන්නවනේ මාත් එක්ක හැප්පෙන්න බෑ කියලා. අර ඉතින් ආයිත් යමු. බලමු. සෝන් එකත් එනවා. කවුද කවුද? කවුරු හරි හිටියා වගේ දැක්කා. මං කිව්වේ පිටිපස්ස රතු කරලා තියෙන්නේ. හෙලෝ නැද්ද? අර ඉන්නේ දිල්සි දිල්සි සෝන් එක ළඟ ඉන්නේ. පව් පව් අසරණය. එයා අතන කෝ ඉක්මනට එන්න ඕ මට වෙලා නෑනේ නංගි. කෝ කෝ ඉක්මනට එන්න. ඉක්මනට දීපන්. Use the glue wall now. දීපන් දීපන් දීපන්. අඩෝ තියපන් බල්ලෝ. තියන් තියන් තියන්. තිබ්බා නෑ. උඹ නෑ. බලහන්කෝ ඒකෙත් හැටි. හරි හරි එහෙමනම් ඕනේ නෑ ඔයා කීයට හරි මට හම්බෙයි. කවුද ඒ? අයියෝ එයා නම් පොරක් වගේ. Killing no ammo now. Look for more. හරි දැන් යමන් උඩට. හරි. හරි දාපන් මේ ස්පීඩ් සීන් එක. කවුද ඒ? කවුද මට ඩැමේජ් කරන එක? කෝ යමන් දැන් ඉස්සරහට අර ඉන්නේ ඩයල් එක. මේ කොහෙද මේ අර ඕ කවුද කවුද? සෝන් එක එනවා ළඟම. දැන් මුකුත් කරන්න බෑ. ත්‍රීවිල් එකත් අතනම දාලා ආවා. මේ ගහපන්. මෙඩියත් ගහන ඉක්මනට. දැන් විදගෙන යමන් ගැම්මට. අර එකක් තිබ්බොත් තමයි මචං එපා වෙන්නේ. කැපෙමු. තව කීයද? තව 8 දෙනයි මචං ඉන්නේ. කවුරුවත් ඉන්නවද? අතන කවුරු හරි ඉන්නවද? නෑ නේ. කවුරුවත් නෑ වගේ. අතන උඩ නේද හිටියේ. අම්මෝ සෝන් එක පැත්තට නම් යන්න බෑ. මොකද උට ඕන නම් මාව හැම්බෙයි. බෑග් එක ලෑස්ති කරගෙන ඉන්න ඕන. ඒකට වැඩි.